Hi guys, welcome to our channel. Ada අපි ගෙනාවේ tent unboxing video එකක්. මේක අපි විශේෂයෙන්ම ගත්තේ අපි ඉස්සරහට එන camping වැඩවලට. මේක ගැන කිව්වොත් එහෙනම් මේක 3% tent එකක්. measurements තියෙනවා. Outbench තමයි brand එක. මේක ලංකාවේ ගත්තේ යන්නේ මේක රෂ්‍යාව වලින් ගත්ත එකක්. එතකොට රෂ්‍යාව වලින් ගත්තී මේක Russian rubles 11000ක් විතර වෙන්නේ. अब මේක unbox කරලා බලමු අපිත් එක්ක ඉන්න experience දෙන guy කෙනෙක් උදාරයා ඌ වැඩේට බහි අපි ඉස්සරහට බලමු මොකද වෙන්නේ කියලා. හරි එහෙනම් මෙන්න මෙහෙමයි ටීම් එක. ඒක කතා කරන්න නැත්නම් ඉන්නේ ඊයන එක අපිට ආය. හරි මේ ටික තමයි කැලරි ටික අපේ. ඇත්තටම කියනවා මේක නම් දන්නේ නැහැ අපි මොනවද කියන්නේ කියලා. මේක මම හිතන්නේ ground hooks කියලා තමයි සාමාන්‍යයෙන් කියන්නේ. හරි උඩ ඇරලා වෙන නම් මොකක්ද කියන්නේ. හරි මේ කියන්නේ ground hooks මේවා ටික මොළවට හයි වෙන කැලරි. මේ metal rods. ඔයාලා දන්නවා ටෙන්ට් එකක් ශක්තිමත් හිටින්නේ මෙයා වලින්. මේවා මම හිතන්නේ 4ක් හෝ 5ක් තියෙන්න ඕනේ. අපි බලමු ටෙන්ට් එක අතට කීයක් තියෙනවද. මේක නම් මොකද්ද? ඇත්තටම මේ මොකද්ද කියලා දන්නේ නැහැ අපි. මේ ඇත්තටම නිකන් මොකද්ද වගේ නේ එහෙම තමයි පේන්නේ. බලමු හදද්දි මොකද්ද කියලා. මේක තමයි ටෙන්ට් රෙද්ද කියන්නේ මේකට. ඒතකොට මේ එයාලා අපිට වෙනම දීලා තියෙනවා මේ මැටීරියල් එක. ඒ කියන්නේ මොකක් හරි ඉරුණොත් හරි අපිට ඒක මහ ගන්න පුළුවන්. සහ මේක ක්වොලිටි එක චෙක් කරන්න අපිට මේ සාමාන්‍යයෙන් මේ ෂොප් එකකින් අපි ගත්තා. එයාලා අපිට දෙනවා මැටීරියල් එකේ ක්වොලිටි එක චෙක් කරන්න. මේක තමයි දෙන්නේ සාම්පල් එකක්. මේක ග්‍රවුන්ඩ් ටෙන්ට් එකේ ග්‍රවුන්ඩ් එකට දාන එක ඔයාලා ඒක දන්නවා මොකක්ද කියලා. අපි දැන් මේක ෆික්ස් කරලා බලමු. මේ ටෙන්ට් එක හදද්දී අපි දැක්ක ඒ කියන්නේ මේකේ තියෙන ස්පෙસિෆයිම දේ තමයි මේ රේන් කවර් එක. ඒක හොඳ මැටීරියල් එකක් තියෙනවා සහ මේ හුක්ස් ටික ගහලා ඉවරුනහම ගෑස් එක දිනුනත් ඒක මේ ෆ්ලෝ වෙලා ඒ කියන්නේ ඇතුළට වතුර එන්නේ නැති වෙන්න විදියට මේක හොඳට මේ ඒ කියන්නේ මේ මැටීරියල් එක ඇත්තටම හොඳයි. වතුර එන්නේ නැහැ ඒකේ මැටීරියල් එකට. දැන් අපි ඇතුළට මේක තමයි ඇතුළ. හරිනේ මේක තමයි ඇතුළ. බලන්න වටේ තියෙන විදිය. ඔබ තියෙන්නේ
උඩ ගත්තොත් එහෙම උඩ තියෙනවා පොඩි සැක්කක් වගේ. අපේ තියෙන බඩු ටික පොඩ්ඩක් දාලා තියන්න. මචංල මේ ඉන්නේ ඉරේ පිටපස්ස වීරයා. කවුද? මුකුල් කරින්ද අපේ කැමරාමන්. කීයද? 6යි 3යි. එහෙම ලොකු උසක් නැහැ පොඩි උසක්. ඔව් ඉතින් මේගොල්ලෝ 5යි 8ක් වගේ ඉන්නේ ඉතින්. මම 5යි 9යි. මෙයා ඉස්සරහට වෙන වැඩ ටික ගැන කියයි channel එකේ. ලොකු වැඩ ටිකක් කරන්න ඉන්නවා පොඩියට තමයි පටන් ගන්නෙ. මෙයා දැන් කියයි මොනවද වෙන්නේ කියලා ඉස්සරහ. ඔව් මෙහෙම වෙන්නේ අපේ දැන් ප්ලෑන් එකක් තියෙනවා පොඩ්ඩක් නම පොඩ්ඩක් වෙනස් කරන්න. වෙනස් කරලා traveling side එකයි vlogging side එකයි තමයි පොඩ්ඩක් මේ mainly කරන් යන්නේ. තමයි අපේ travels ටිකක් තියෙනවා ඉස්සරහට එන්න නොවැම්බර් හෝ දෙසැම්බර් වල වගේ. ඔව්. එහෙම වුණොත් එහෙම අපි එතෙන්දී ආයි හම්බෙමු. That's all for today. එහෙනම් ඇති What's that?